කිව්වහම අතෙන්ට දුවන්න. හරි ලෑස්ති වෙන්න. 1 පොඩ්ඩක් ඉන්න. අපේ ඔව් තවත් තරඟකරුවෙක් ඉන්නවලු මං හිතන්නේ දෙන්නම දුවනවද දන්නේ නෑ නේද? නෑ නේද? හරි. අපි තවත් පුංචි පුතෙක් තමයි තරගයට සහභාගී කරවන්නේ. තව පොඩ්ඩෙන් අපි රේස් එක පටන් ගන්නවා. පටන් ගත්තා නම් ඔයාලට දුවන්න වෙන්නේ නෑ තව පොඩ්ඩෙන්. හරි. එහෙනම් පුංචි බබාට තේරෙනවා නේද? 1 2 3 කිව්වම කවුද ඉන්නවනේ? අන්න අක්කා කවුද ඉන්නවලු? එතනට දුවන්න ඕනේ. හරි ඔක්කොටම ඇහුණා මං 1 2 3 කිව්වම රේස් එක පටන් ගන්න. හරිද එහෙනම්? 1 ඔව් මට පේන්නේ අර පටන් ගන්න ඕනේ නෑ. අවසර තව එක්කෙනෙක් කියයි දැන් අපේ ලලිත් මාමා අපේ ලලිත් මාමා අරන් ඉන්නේ නේද? අපේ අද යුගල පාපැදි සූර්යයා තමයි තම පුතාව අරගෙන ආවේ. හරි. මං හිතන්නේ මේ එයාගේ සෙරෙප්පු ගලවනවද නැත්නම් එහෙමම දුවනවද? කමක් නෑ නේ. හරි. ඔව් අපේ අව්වයිලු අපේ පුංචි බබාලට. හරි. ඔන්න ඔක්කොටම තෑගි තියෙනවා. එහෙනම් සූදානම් වෙන්න. හරි. හරිද එහෙනම්? අව්වයිනේ අපි ඉක්මනට තරඟේ පටන් ගමු. හරි නේද පුංචි පුතාලා? ඔන්න මාමා 1 2 3 කිව්වහම දුවන්න ඕනේ. 1 2 3. ගහන්න අප්පුඩියක් අපේ පුංචි ගොල්ලන්ට ඉතින්. ගහන්න අප්පුඩියක් හයියෙන් ගහන්න අප්පුඩිය.